අද මම ඉන්නේ මධ්‍යම පළාතේ. පාත දුම්බර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අක්කර 22 කියන ගම්මාන. ඉතින් ගොඩක් අය අක්කර 22 ගම්මාන කියවට දන්නේ නැහැ. නමුත් ගඩොල් පෝරන් තියෙන ගම්මානය කියලා කිව්වොත් ගොඩක් අය දන්නවා. දුම්බර මිටියාවතේ ගඩොල් ගම්මානය ගැනයි මෙවර චාරික අසරහන් වැඩසටහන. ගඩොල් නිෂ්පාදනය වෙන එක හරි අපූරු දෙයක්. අතන මේක පොඩ බලන්න ඉන්න හරි ආසයි. අපිත් කියනවා තිලකරන්න නැහැ. තිලකරන්න නැහැ. කොහොමද මේක ඉස්සල්ලාම මේ වෙන හැටි කියන්න අපිට මෙටි පාවන්න ඕනේ. පාවල බෝල කලක් ගෙනවන්න ඕනේ. බෝල කලන්න ඕනේ. මේ අත්‍යද කපල ගඩොල් කපන්න ඕනේ. කපල වල බාන්න ඕනේ. ඒකවල 7 දිනක් ජීවත් වෙනවා. අපි එකක් කරලා පෙන්නමු. අපි
ඊට පස්සේ කරන්නේ ඒ අමු ගඩොල් තියෙනවනේ. ඒ අමු ගඩොල් මේ පෝරණය ඇතුළට නිසියාකාරව අඩු කරනවා. ගින්දර දාන්න කලින්. ඉතින් අපි බලමු ඒ කොයි විදිහට අඩු කරලා තියෙන්නේ කියලා. අමු ගඩොල් පෝරණයට දාලා පුච්චලා අවසාන ප්‍රොඩක්ට් එකට අවසාන නිෂ්පාදිත විදිහට තමයි මේ පාර මේ රතු පාට ගඩොල එන්නේ. ඉතින් අතන මේ එක ගඩොල් එකක් ගඩොලක් රුපියල් 12ක් 13ක් විතර වගේ වෙනවා කියලා තමයි මේ කියන්නේ. අපි මේ ඉන්නේ මේ නිමල් අයියාගේ ගඩොල් පෝරණ. නිමල් අයියා කොච්චර කාලයක් තිස්සේ මේ කරන යනවද? අවුරුදු 15කට වඩා වැඩි. ආරංචි වුණා පොඩි පොඩි ගැටලු ටිකක් තියෙනවා ගඩොල් කර්මාන්තේ මේ වෙද්දි කියලා. මේ ගමේ කොච්චරක් විතර ගඩොල් පෝරණ තියෙනවද? නම් තියෙනවා තව 20ක් විතර 20ක් විතර තියෙනවානේ. 30ක් විතර තියෙනවා. 25 30ක් විතර තියෙනවා. 30ක් විතර තියෙනවා. හැබැයි ආරංචි වුණා පොඩි පොඩි ගැටලු ටිකක් මේ වෙද්දි නිර්මාණය වෙලා තියෙනවා කියලා. පර්මිට් ප්‍රශ්නයක් තියෙනවද? පර්මිට් ප්‍රශ්නයක්ත් තියෙනවා. තේරෙන්නේ මොකද්ද මේ පර්මිට් ප්‍රශ්නේ? පර්මිට් එකක් මහත්තයන් අපි පර්මිට් නැතුව තමයි මේ ජීවත් වෙන්න ඕනේ. පර්මිට් තිබ්බත් තමයි වැඩක් කරන්න බෑනේ. පස් කියන පස් නෑනේ. පස් රජෙන් පර්මිට් ආපම් පස්සේ අපිට වැඩක් කරන්න නෑ. ජීවත් වෙන්න මම බෑ. පර්මිට් පස් නැත්නම් අපිට ජීවත් වෙන්න පුළුවන්. ඒක තමයි දැනට තියෙන ප්‍රශ්නේ නේද? පස්සේ ගමේ පස් නෑනේ. පිටින් ගෙන්න බෑ. පිටින් පස් කරනන් පස්සේ අපි ජීවත් වෙන්න බෑ. කියන්නේ පිටින් පස් ගේන්න බැරි ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. බැරි ප්‍රශ්නයක් තියෙන්නේ. පර්මිට් එක පාරේ ඉන්න ලොරි වලට පර්මිට් නැහැ පස් අදින්න. ඔව්. හරි රයිට්. අපි ඉතින් 7 දිනක ජීවත් වෙන කෙනෙක් තමයි උදේ 6ට අවපන් හැන්දෑව ඉන්නවා. අපිට මේක සාහනයක් මොකක්ද දෙන්න ඕන? මේ නම ජයන්ති. මම මේ රස්සාව කරලා තමයි ජීවත් වෙන්නේ. ඉතින් දැන් අපිට කරගෙන යන්න ටිකක් අමාරුයි. මේ පර්මිට් ගන්නලා මේ පස් ගෙන්න ගන්න ඕනේ හින්දා තමයි ඒක තමයි අපිට දැන් කරදර ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඉතින් පුළුවන් නම් අපිට උදව්ව මේ වශයෙන් කරලා දෙනවා නම් ලොකු උදව්වක් නේද? අපි මේක නැද්දීන් තමයි ජීවත් වෙන්නේ. කුසලසක? මේ ගඩොලයක් කීයක් විතර එනවද? දැනට නම් මිල යන්නේ රුපියල් 12ක් 13ක්. 12ක් 13ක් විතර වගේ තමයි යන්නේ නේ. එක දවසකට සාමාන්‍ය කීයක් විතර කපන්න පුළුවන්? අපි දැනට මෙතන කපලා තියෙනවා 1600ක් විතර කපලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය එක දවසකට එච්චර පුළුවන්ද? ඔව්. අපි 7-8 දිනම වැඩනේ. ඒක නිසා ගල් 1600ක් 700ක් වගේ අපි දවසට කපනවා. ඉතින් අපිට මේ තියෙන්නේ එකම දේ තමයි මේ පර්මිට් ප්‍රශ්නේ. දවසකට කීයක් හම්බ වෙනවද පඩිය? අපිට ඉතින් රුපියල් 400ක් 450ක් වගේ තමයි ලැබෙන්නේ. ඉතින් ඇත්තටම අපි බොහෝ අමාරුවෙන් ජීවත් වෙන මගේ ස්වාමියාත් නෑ දැනට අවුරුදු 7ක් වෙනවා නැති වෙලා. ඇත්තටම ඉතින් මේ මුදලාලි මහත්තයාට පින් සිද්ධ වෙන්න තමයි අපි මේ වරුව වැඩ කරගෙන ජීවත් වෙන්නේ. දවසට වරුවේ වැඩ කරනවා. වරුවේ වැඩ කරන්නේ 12 1 වෙනකොට අපි වැඩ අවසන් කරනවා. මේ වැස්ස කාලෙට නෑ අපි බොහෝ අමාරුවෙන් තමයි වෙහි කාලේ ගොඩක් අද වෙහි කාලෙට අපිට මේව නෑ. ඉතින් මාස 2 3 ඔව් මාස 2ක් 3ක් ඇත්තටම වැඩ නෑ අපි ගෙවල් වල. දැන් ගියේ වෙහි දවස් ටිකටම කියලා මේ දැන් දවස් 4ක් මේ වැඩ පටන් ගෙන. ඒතකොට අපි බොහෝ අසීරුවෙන් තමයි ජීවත් වෙන්නේ. දැන් මේ කොරෝනා වසංගතයත් එක්ක ගොඩක් අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. ඉතින් ඔයාලට කියන්න ඕනේ මේ ගමට ගඩොල් ගම්මානේ කියලා කියන්නේ.
දුම්බර මිටියාවතේ ගඩොල් ගම්මානේ. ගඩොල් ගම්මානේ ළඟා වෙන හැටිත් මම කියන්නම්කෝ. ප්‍රවේශ මාර්ග කීපයක්ම තියෙනවා. ප්‍රවේශ මාර්ග 3ක් තියෙනවා. එකක් තමයි කටකොස්තර පොලිස් ස්ථානයේ තියෙනවනේ. එතනින් තියෙනවා මේ අක්කර 22කට ගම්මානේට පාරක්. ඒ වගේම කටකොස්තර දුම්රියපල අසලින් මාර්ගයක් තියෙනවා. සහ නවයල තැන්න ඔරලොස්කන අසලින් මේ ගමට ප්‍රවේශ මාර්ගයක් තියෙනවා. ඉතින් ඔබට මේ ප්‍රවේශ මාර්ග තුනම ඔස්සේ මේ ගමට සේන්දු වෙන්න පුළුවන්. ඔබට ගඩොල් අවශ්‍යතාවයක් තිබෙනවා. ඉතින් දුම්බර මිටියාවතේ ගඩොල් ගම්මානය ගැනයි මෙවර චාරිකාසරන් වැඩසටහනින් අපි තොරතුරු ඔයාලට අරගෙන ආවේ. තවත් දවසක ලංකාවේ තියෙන මෙවන් සොඳුරු ඉසව්වකින් නැවතත් ඔබ මුණ ගැසෙන බලාපොරොත්තුවෙන් දුම්බර මිටියාවතේ ගඩොල් ගම්මානයේ අපි සමුගෙන යනවා.